සාදරයෙන් පිළිගන්නවා ඔයාලා අපේ PixieLabs YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ඉන්නේ manipulation art එකක් කරන්න හැටි. අපි ඉස්සරහට බලමු මේ Photoshop tutorials එක කොහොමද මේ වගේ manipulation art එකක් එහෙම නැත්නම් manipulation design එකක් කරගන්නේ කියලා අපි breakdown එක ඉස්සරහට කරමු. ඒ වගේම තමයි අපේ channel එකකින් කරන giveaway එකට ඔයාලට සම්බන්ධ වෙන්න ඕන නම් එහෙම නැත්නම් ඔයාලට මේක entry chance එකක් දිනා ගන්න ඕන නම් මේ වීඩියෝ එක අවසානයටකම් බලන්න. මම මේ වීඩියෝ එක අවසානයට දීලා තියෙනවා ඔයාලට අපේ කොහොමද channel එකකින් කරන මේ giveaway එකට සම්බන්ධ වෙන්නේ කියලා. ඒ නිසා මේ වීඩියෝ එක අවසානයටකම් බලන්න, අපේ channel එක subscribe කරන්න, වීඩියෝ එකට like කරන්න, comment එකක් දාන්න.
මේ channel එක කරන giveaway එකට ඔයාලා සම්බන්ධ වෙන්න කියලා. ඔයාලට කරන්න තියෙන්නේ අපේ channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාන්න. ඒ වගේම මේ වගේ දක්ෂ යාළුවෝ ඉන්නවා නම් මේ වගේ ඩිසයිනින් කරන ඔයාලට පුළුවන් ඒ යාළුවා අතර මේ වීඩියෝ එක share කරලා එයාටත් මේ drawing pad එක දිනා ගන්න අවස්ථාවක් කරන් දෙන්න.